සුබ දවසක් හැමෝටම. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ group track එකක් add කරගන්නේ කොහොමද කියලා. හරි. group track එකක් කියන්නේ ඔයාලට පුළුවන් ඒ track එකෙන් මොකක් හරි තව track කීපයක levels එකපාර වැඩි කරන්න. දැන් හිතන්න අපි drum set එකක් ගැන හිතමු. drum set එක foot එක තියෙනවා, snare drum එක තියෙනවා, hi hat එක තියෙනවා, first tom, second tom, floor tom ඔය ටික ඔක්කොම drum එකට අයිති වෙන channels. separate track වලින් drum එකක් record කරාම ඔය ටික ඔක්කොම වෙන වෙනම track වලින් ඔයාලට පල්ලෙහාට වැටෙන්නේ. එතකොට ඔයාලට දැන් ඔයා සින්දු ඔක්කොම record කරලා voice කරලා ඊටු instrument උත් දාලා mix කරන්න නැද්දි ඔයාලට හිතනවා වෙලාවක මේ drum එකේ levels මදි මට වැඩි කරන්න ඕනේ කියලා. එතකොට ඔයාලට වෙනවා අර drum එකේ tracks 5ක් 6ක් වෙන වෙනම faders වලින් level up කරන්න. හැබැයි ඊට වඩා lazy ක්‍රමයක් තියෙනවා ඔයාලට. ඒ තමයි මේ වගේ group track එකකට දාගෙන group channel එකකට දාගෙන අර ටික ඔක්කොම එක ෆේඩ් එකකින් වැඩි කරා. අපි ඒක කරලා බලමු. දැන් මෙතන මම මේ ඩ්‍රම් එකක් අරන් තියන්නේ. හරි අපි අහලා බලමු ඉස්සෙල්ලා. හරි. අපි බලමු මේ ටික කොහොමද group track එකකට දාගන්නේ කියලා. මම තුනක් දාලා පෙන්නන්නම්. එක track එකක් ක්ලික් කරගන්න. control එක ඔබාගෙන keyboard එකේ ඔබාගෙන ඉතුරු ඒවා මේ විදියට select කරන්න. මම ඔය තුන දාලා පෙන්නන group track එකකට මෙතන right click කරා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් add group channel to selected channels කියලා. මේක දෙන්න. මෙතනට නමක් දෙන්න පුළුවන්. මම දෙනවා drums කියලා. හරි. දැන් මේ drums කියන track එකට අර මම select කරපු තුන add වෙලා තියෙනවා. අපි ගිහලා බලමු mix console එකට. හරි. දැන් බලන්න ඔයාලට ඇහෙන්නේ snare drum එක විතරයි. ඒ මොකද මම අර group එකට snare drum එක දැම්මේ නැහැ. එතකොට දැන් මම group එකේ volume level කරාම මේ up level down කරාම අර snare drum එක විතරක් යනවා. ඊටු එකක්වත් ඇහෙන්නේ නැහැ. අපි දැන් up කරලා බලමු අපේ drums කියන group track එක. හරි. දැන් ඔයාලට පේනවා මෙතන තියෙන විදිහට අර ටික ඔක්කොම වැඩි වෙනවා. අපෝ මම මෙතනින් මොකක් හරි අඩු කරොත් හරි group track එකේ level වැඩි කරා කියලා මේක වැඩි වෙන්නේ නැහැ. මෙතන තියෙන fader level එකම තමයි ඔයගලන්ට එන්නේ. මේක group track එකේ ගොඩක් lazy ඔයගලන්ට මුල්ලකට දාගත්තාම මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා මේක split කරගන්න කොහොමද කියලා. අපි මේකෙන් මම කියලා දෙන්න. මෙතන තියෙනවා sounds කියලා. එකට යන්න. මෙතන මගේ drums කියන group track එක මට බලා ගන්න පුළුවන්. මම මේක දෙනවා left right corner එකට. සහ මගේ output එක දෙනවා right corner එකට. උතර මේක හැමතිස්සෙම මෙතනමයි තියෙන්නේ. විතර තව track තියෙනවා. ඔක මෙහාට එහාට මෙහාට වුණාම ඔයාලට group track එක කොහෙවත් වෙනස් වෙන්නේ නැහැ. ඒක එතනම තියෙනවා. ටක් ගාලා පුළුවන් drums වල level එකපාර වැඩි කරගන්න. ඉතින් මේක හරිම වටින feature එකක්. ඔයගොල්ලන් drums වල විතරක් නෙමෙයි drums වලට ඊට පස්සේ violin තියෙනවා නම් වගේ violin set එකක් තියෙනවා නම් violin වලට ඒ වගේ හැම එකටම ඔයාලට පුළුවන් මේ වගේ group track එකක් දාගෙන ගොඩක් ලේසියෙන් ඒ ටික එක fade එකකින් වැඩ කරලා එක fade එකක් විතරක් එහාට මෙහාට කරලා ඒවා levels හදාගන්න. ඉතින් thank you අපි වීඩියෝ එක බැලුවට. අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකදී හමු වෙමු. අපේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් දැනගන්න, share කරන්න. Thank you.